ආයුබෝවන් සියලු දෙනාම කවිස් කෙල්කේ YouTube channel එකට පිළිගන්නවා. 2025 සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් වන දිනය පිළිබඳ විශේෂ නිවේදනයක් විභාග දෙපාර්තමේන්තුව විසින් දැනුම් දී තිබෙනවා. දැන් අපි මේ නිවේදනයට යොමු වෙලා බලමු කවද්ද ප්‍රතිඵල නිකුත් කරන්නේ කියලා. ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව විසින් 2024-2025 සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල අද 21 මධ්‍යම රාත්‍රියේ නිකුත් කරන බවට සමාජ මාධ්‍ය ජාල තුළ සංසරණය වන පුවත අසත්‍ය බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසා තිබෙනවා. අමාත්‍යාංශය සඳහන් කළේ ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව විසින් 2024-2025 සාමාන්‍ය පෙළ විභාගය අද 21 මධ්‍යම රාත්‍රියේ නිකුත් කරන බවට සමාජ මාධ්‍ය ජාලා හරහා අසත්‍ය පුවතක් සංසරණය වන බවටයි. අප සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් කිරීමක් අද සිදු නොවන බවට මේ වන විට සමාජ මාධ්‍ය ජාලා හරහා එලෙස සංසරණය වන පුවත සාවද්‍ය බවට විභාග දෙපාර්තමේන්තුව මගින්ද අධ්‍යාපන අමාත්‍යාංශය දැනුවත් කර තිබෙනවා. මේ වගේ වීඩියෝ දිගටම බලන්න කවිස් කෙල්කේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න.